ඉන්නේ රුමේනියාවල කොර්නෙරේවල බුකරස්ට් වලින් ඉඳන් කිලෝමීටර් 400ක් විතර දුරින් තියෙන්නේ. මෙතෙන් ආපු හේතුව මෙහි ඉඳන් හොඳ view එකක් තියෙනවා තිමිස් ගඟට. තිමිස් ගඟ ගැන මම එතෙන්දී ඔයගොල්ලන්ට විස්තර කියන්නම්. අපි බලමු ගිහිල්ලා කොහොමද රුමේනියාවේ කොර්නෙරේවල ලස්සන කියලා. Halo. Romaniaවේ කොර්නෙරේවා. කොර්නෙරේවා වලින් කනවා. ඔන්න එහෙනම් අපි ආවා තිමිස් ගඟ බලන්න. අපි දැන් ඉන්නේ තිමිස් ගඟ පටන් ගන්න තැන ඉඳන් කිලෝමීටර් 100ක් රුමේනියාව පැත්තට වෙන්න. එතකොට තිමිස් ගඟ පටන් ගන්නේ රුමේනියාවේ සෙමනික් කඳුවැටියෙන්. මෙතන ඉඳන් කිලෝමීටර් 100ක් එහා පැත්තෙන් තමයි සෙමනික් කඳුවැටිය පිටලා තියෙන්නේ. රුමේනියාවේ රෙස්ටා කියන නගරය තමයි සෙමනික් කඳුවැටියට ළඟම ප්‍රධාන නගරය තියෙන්නේ. තිමිස් ගඟ ගැන අපි කතා කරොත් තිමිස් ගඟ කිලෝමීටර් 359ක් දිගයි. මේක රුමේනියාවේ සෙමනික් කඳුවැටියෙන් පටන්ගෙන සර්බියාවෙන් දනුබේ ගඟට වැටෙනවා. දනුබේ ගඟෙන් මේක කළු මුහුදට වැටෙනවා. තිමිස් ගඟට ඉතිහාසයේ කතාවක් තියෙනවා. රෝමවරුන් හංගේරියාව ආක්‍රමණය කරන්න යද්දී ටීස් කියලා ගඟක් තරණය කරලා තියෙනවා. මේගොල්ලෝ හංගේරියාව ආක්‍රමණය කරන්න යද්දී අරන් ගිහින් තියෙනවා බෝට්ටු අතේ අරන් ගිහින් තියෙනවා. කැනොයිස් අතේ අරන් ගිහිල්ලා තියෙනවා. පස්සේ මේගොල්ලෝ ගඟකින් ගඟක් එහෙම හම්බුනහම ඒක කැනෝයි එක ගඟට දාලා ඒ ගඟ තරණය කරලා තමා ගිහින් තියෙන්නේ. එතකොට ඉතිහාසයට අනුව කියනවා රෝමරුන් ටීස් කියලා ගඟක්
තරණය කරා කියලා. රෝමවරු ටීස් කියලා ගඟක් තරණය කරා කියලා. දැනට ඉතිහාසඥයෝ කියන විදිහට මේ ගඟ වෙන්න ඇති කියනවා ඔය ටීස් කියලා රෝමවරු හංගේරියාව ආක්‍රමණය කරන්න යද්දී තරණය කරපු ගඟ. ඉතින් ඕගොල්ලෝ රුමේනියාවේ ඉඳන් මෙතෙන් එනවා නම් මෙතෙන් එන්න ඕනේ බුකරස්ට් ඉඳන් කරාස් සෙවරින් වලට එන්න ඕනේ. සෙවරින් ඉඳන් අපි අද ආපු ඒ පුංචි ටවුන් එකට එන්න ඕනේ. අපි අද ආපු තැනට එන්න ඕනේ. එන පාරේ තමයි මේ ස්ථානේ පිහිටලා තියෙන්නේ. ඉතින් අපි අද ආවා ඔන්න ටිමිස් ගඟ බලන්න.